Satipatthana Sutta, the discourse of mindfulness. The Sakyamuni Buddha delivered this discourse in order to teach the method of keeping mindfulness in our day-to-day lives. The Satipatthana Sutta is so highly venerated in the Buddhist religion that it is regularly recited not only in the temples by the monks, but also in the Buddhist homes by the lay people with the members of the family, sitting round and listening with deep devotion. Very often, this is recited by the bedside of sick people to purify their thoughts so that they can overcome from their physical pain. Satipatthana Sutta aims at cleansing the mind of impurities and disturbances such as lustful desires, hatred, ill will, indolence, worries and restlessness. It also aims at cultivating such qualities as concentration, awareness, intelligence, will, energy, confidence, joy and tranquility, and finally leading to the attainment of highest wisdom and realize the ultimate happiness, the truth of Nibbana. Katancha bhikkave bhikkhu dhammesu dhammanupassi viharati. Idha bhikkave bhikkhu dhammesu dhammanupassi viharati panchasu nivaranesu. Katancha bhikkave bhikkhu dhammesu dhammanupassi viharati panchasu nivaranesu. Idha bhikkave bhikkhu santang va ajjattang kamachandang athime ajjattang kamachandoti pajanati. Asantang va ajjattang kamachandang nathime ajjattang kamachandoti pajanati. Yatāca anuppannassa kāmacchandassa uppādo hoti tañca pajānāti. Yatāca uppannassa kāmacchandassa pahānaṁ hoti tañca pajānāti. Yathāca pahīnassa kāmacchandassa āyatiṁ anuppādo hoti tañca pajānāti. Santaṁ vā ajjattaṁ vyāpādaṁ athime ajjattaṁ vyāpādoti pajānāti. Asantaṁ vā ajjattaṁ vyāpādaṁ nathime ajjattaṁ vyāpādoti pajānāti. Yathāca anuppannassa vyāpādassa uppādo hoti tañca pajānāti. Yathāca uppannassa vyāpādassa pahānaṁ hoti tañca pajānāti. Yathāca pahīnassa vyāpādassa āyatiṁ anuppādo hoti tañca pajānāti. Santaṁ vā ajjattaṁ thīna middhaṁ athime ajjattaṁ thīna middhanti pajānāti.
असंतं वा अज्जत्तं थीनमिद्धं नत्थिमे अज्जत्तं थीनमिद्धन्ति पजानाति यथाच अनुपन्नस्स थीनमिद्धस्स उपादो होति तंच पजानाति यथाच उपन्नस्स थीनमिद्धस्स पहानं होति तंच पजानाति यथाच पहीनस्स थीनमिद्धस्स आयतिं अनुपादो होति तंच पजानाति संतं वा अज्जत्तं विचिकिच्छं अत्थिमे अज्जत्तं विचिकिच्छाति पजानाति असंतं वा अज्जत्तं विचिकिच्छं नत्थिमे अज्जत्तं विचिकिच्छाति पजानाति यथाच अनुपन्नाय विचिकिच्छाय उपादो होति तंच पजानाति यथाच उपन्नाय विचिकिच्छाय पहानं होति तंच पजानाति यथाच पहीनाय विचिकिच्छाय आयतिं अनुपादो होति तंच पजानाति इति अज्जत्तं वा धम्मेषु धम्मानुपस्सी विहरति बहिद्धा वा धम्मेषु धम्मानुपस्सी विहरति अज्जत्त बहिद्धा वा धम्मेषु धम्मानुपस्सी विहरति समुदय धम्मानुपस्सी वा धम्मेषु विहरति वय धम्मानुपस्सी वा धम्मेषु विहरति समुदय वय धम्मानुपस्सी वा धम्मेषु विहरति अत्थि धम्माति वापनस्स सतिपच्चुपट्ठिता होति यावदेव ज्ञानमत्ताय पतिस्सति मत्ताय अनिश्चितो च विहरति न च किञ्चि लोके उपादियति एवांखो भिक्खवे भिक्खु धम्मेषु धम्मानुपस्सी विहरति पञ्चसु निवरणेषु पुनच परं भिक्खवे भिक्खु धम्मेषु धम्मानुपस्सी विहरति पञ्चसु पादानखण्डेषु कथञ्च भिक्खवे भिक्खु धम्मेषु धम्मानुपस्सी विहरति पञ्चसु पादानखण्डेषु इद भिक्खवे भिक्खु इति रूपं इति रूपस्स समुदयो इति रूपस्स अर्थगमो इति वेदना इति वेदनाय समुदयो इति वेदनाय अर्थगमो इति संज्ञाय समुदयो इति संज्ञाय अर्थगमो इति संखारानां समुदयो इति संखारानां अर्थगमो इति विज्ञानं
इति विज्ञानस्स समुदयो इति विज्ञानस्स अर्थगमो। यो हि खोचि भिक्खवे इमे चत्तारो सतिपट्ठाने एवं भावेय सत्वस्सानि तस्स द्विन्नं फलानं अन्यतरं फलं पाटिकं खं दिट्ठेव धम्मे अन्या सतिवा उपादिशेषे अनागामिता। तिष्ठतु भिक्खवे अद्धमासो यो हि कोचि भिक्खवे इमे चत्तारो सतिपट्ठाने एवं भावेय सत्ताहं तस्स द्विन्नं फलानं अन्यतरं फलं पाटिकं खं दिट्ठेव धम्मे अन्या सति वा उपादिशेषे अनागामिता। एकायनो अयं भिक्खवे मग्गो सत्तानं विशुद्धिया शोक परिद्धवानं समतिक्खमाय दुःखदो मनस्सानं अत्तगमाय न्यायस्स अधिगमाय निब्बानस्स सच्चिकिरियाय यदिदं चत्तारो सतिपट्ठाना। इति यं तं वुत्तं इदमेतं पटिच्च वुत्तन्ति इदम वोच भगवा अत्तमनाते भिक्खु भगवतो भासितं अभिनन्दुन्ति। एतेन सच्च वज्जेन सोत्तिते होतु सर्वदा एतेन सच्च वज्जेन सोत्थिते होतु सर्वदा एतेन सच्च वज्जेन सोत्थिते होतु सर्वदा। आरोप
නිර්ක්ෂිත දැන ගැනීම සඳහා අවශ්‍ය වියේ අවශ්‍ය වන්නේ නුවණ ප්‍රඥාව කියන්නේ ඒ ප්‍රඥාව උපදවා ගැනීමට මේ ධර්ම පිළිබඳ දැන ගැනීමට අවශ්‍ය වෙයි ඒ දැක්වීමටයි කියන්නේ සිතමය ඥාන සෝතාවදී පඤ්ඤා සිතමයේ ඥාන ඒ දැනීම උනේ ඉතින් ඒ පටිච්ච සම්පදා මාර්ගයේ සේවය පිළිබඳව කියනවා නම් ඒ සුත්තමේ ඥානයේ විස්තර කරලා ඉතිරිස්තරයෙන් එනවා සෝත චක්කුන් අභින්නියන් රූපං රූපා අභින්නිය චක්කු විඥානං අභින්නියන් අත අභින්නිය කියලා කියන්නේ ඒ අත පිළිබඳව නුවණින් දැන ගැනීම අත කියන්නේ කුමක් මේක දැනගන්න ඒ ඊළඟට ඇසෙහි ගැටෙන රූපද දතින් රූපා විඤ්ඤාණය චක්කු විඤ්ඤාණං අභින්නියං ඒ ඇසෙහි ගැටෙන රූපය අරමුණුකොට උපදනා වූ චක්කු විඤ්ඤාණයයි කියන සිතද දතින් දැනගන්න එතන අභින්නිය කියන මේ වචනේ කියන්නේ විශේෂ නුවණ මේ මොනිටත් කියන්නේ ඒ නුවණ හැමදෙනාටම නිකම් නැති වෙනක් නෙවෙයි නුවණ තියාක අපේ ආත්මභාවයේ නැත්නම් ජීවිතයේ අපිට ප්‍රතිසම්පතිය මේ ජීවිතයේ පිළිබඳව ප්‍රතිසම්පතිය ලැබෙන්නේ අප නුවණ යුක්ත වූ ප්‍රතිසම්පතිය ලබා ඇති අය ඉන්නට පුළුවන් ඒ අපේ අපලා ප්‍රතිසම්පතිය නිවන ප්‍රඥාවෙන් යුක්ත වූ ප්‍රතිසම්පතියක් වන්නට පුළුවන් ඒක කියනවා ත්‍රිහේතුක ප්‍රතිසම්පතිය කියලා එහෙම අලෝභ අදෝෂ අමෝහ කියන හේතු තුනෙන් යුක්ත විපාක සිතක් නිනම් අපට ලැබෙන ප්‍රතිසම්පතිය අප හේතුක ප්‍රතිසම්පතිය උපතින්ම ලබ නුවණ ඇති අය ඒ උපතින්මල නුවණ ඇති පමණින් කෙනෙක් මේ චක්කුන් අභින්නියන් කියන්නේ ඒ සතයිතු ඇත පිළිබඳව සතයිතුගේ පත්‍යාකාරය දැනගැනීම ඉදී සිදුවන්නට වෙන්නේ එහෙම මේ තත්වාකාරය දැනගැනීම සඳහා අසීම ආගිත්ව දැන ගැනීම අවශ්‍යයි. එහෙම ඒ දැන ගැනීම අනුන්ගේ දැන නොගෙන ඒ ඇස පිළිබඳව රූපය පිළිබඳව ඇසෙහි ගැටෙන රූපේ නිසා හටගන්නා චක්කු විඥානයේ පිළිබඳව කියන මේ ඒ විශේෂ දැනීම ඇතිකරගත හැකි අසා නොගෙන ඇතිකරගත හැකි පුද්ගලයන් රූපී බලවන්න දෙන්නයි. ඒකද නම් තමයි වශයෙන් බුදුරජාණන් වහන්සේ මේ ලෝකවා බුදුරජාණන් වහන්සේ නැත්නම් සම්්‍යක් සම්බුදුරජාණන් වහන්සේ අනෙක් හැම දෙනාට ඒ පිළිබඳව ඇසීම අවශ්‍යයි. එහෙම අසායි ධර්ම පිළිබඳව දැනගන්න. ඒ එතකොට ඒ චක්ෂුරාගී චක්ෂුසෙන් සතන්ගෙන අවසාන කරනවායි ජරා මරණ අභිඤ්ඤයයි. ඒතර ඒ ජරා මරණයේදී පටිච්චසමුප්පාදය ඇති කියලා. පටිච්චසමුප්පාදය අන්තිම අංග මේ ජරා මරණ අභිඤ්ඤයයි. ඒ කියන්නේ අවිද්‍යා අභිඤ්ඤය සංඛාරා අභිඤ්ඤය කොහොමද ඒ ඔක්කොම දතේදී දෙවිසාද විදර්ශනා කියන මේ භාවනාවේ කරන්නේ කලාපෝත්‍ය අනන්තේ. ඒ සප්පච්චය නාම රූපේ කියන නාම රූප ධර්ම පිළිබඳ කෙටි කතාවක් ඉති විස්තරය කුටි අප මෙතෙක් කරගෙන තිබෙනවා. ඒ නාම රූප ධර්ම පිළිබඳව සමනක් නෙවේ. ඒවා ඇතිවීමේ හේතු ප්‍රත්‍යංග දපිලි කියලා කිව්වා. සප්පච්චේ නාම රූප කියන්නේ ඒ සත්‍යේ සංත වූ නාම රූප ධර්ම.
ඒ නාම රූපය වූ ඉමේ ඇතිවන කවුරුවත් මරණ එහෙම දේවල් නැති. ඒවා ඇතිීමේ හේතු නිසා ප්‍රත්‍ය නිසා හටගන්න අදහස්. ඒ එකද ධර්මයක් වාස්. අහේතුකව අත්‍යත්‍යව හටගන්නා ධර්ම නෙවේ. ඒවා ඇතිවීමට යම් හේතු ප්‍රත්‍ය තිබෙනවා. අන්න ඒ හේතු ප්‍රත්‍යයන් පිළිබඳව දතින්. එනිසා ඒ දර්ශනා කරන්නම් දර්ශනාවට අවශ්‍ය වෙන මේ හේතු ප්‍රත්‍යයන් පිළිබඳව උගන්වන පටිච්ච සමුප්පාද ධර්මයන් දෙතින්. පටිච්ච සමුප්පාද මේ පටිච්ච සමුප්පාදයයි කියන්නේ සමහර රූපාදී පංචස්කන්ධයක් පිළිබඳව කියවනේ ඒ සත්‍තර ඒ අන්‍ය වූ දෙකයි මේ පටිච්ච සමුප්පාදේ කියන්නේ නෑ පටිච්ච සමුප්පාදය දක්වන්නේ මේ පංච උපාදානස්කන්ධේ නැත්නම් පංචස්කන්ධයේ පිළිබඳ ඒවායේ ඇතිවීමේ හේතු සහිතව ඒ පංච උපාදානස්කන්ධයන් පිළිබඳව කතා කිරීමක් ඉතර කිරීමකුයි ඒ පටිච්ච සමුප්පාදයේ කියන්නේ දැන් කෙනෙක්ගේ පටිච්ච සමුප්පාදයේ කාක්ෂය මේ ඡන්ද පංචකය කියන එක එහෙම කිසිම වෙනස් වූ එකක් කියලා ඒක නොබල තියෙනවා. හැබැයි දේශනා කරනකොට ඒකක් තමයි. පටිච්ච සමුප්පාද දේශනාවට ඇතුළත් වන්නේ මොනවාද කියලා බලුවොත් මේ කියන ලද රූප වේදනා සංඥා සංකාර විඥාන කියන මේ පතනයි ඒ පටිච්ච සමුප්පාදේ අන්තර්ගත නම් ඒ පිටතර කිව්වා. ඒ පිටතර කිව්වා. දැන් ඒ පටිච්ච සමුප්පාදේ කියන අනුදෝම පටිච්ච සමුප්පාද, ප්‍රතිලෝම පටිච්ච සමුප්පාද කියලා තියෙනවා. අනුදෝම පටිච්ච සමුප්පාදේ කියන්නේ මේ සංඛ්‍යාන්ගේ අතගන්නේ හේතු ප්‍රත්‍යයන් පැතිරි වශයෙන් අවිද්‍යා පත්‍ය සංඛාර සංඛාර පත්‍ය විඥාන විඥාන පත්‍ය නාම සංයාත වශයෙන් දේශනා කොට වදාලා ඒම මේ සත්‍ය කේවල අනුසිත්පත් කරගත්ත සම්පූර්ණ වූ කී කියලා මනසට අවබෝධ කරගන්න. එතන කියන්නේ ඒ වන් ඒ සත්‍ය විස්සක්කම් ගත්ත නේද? මොකක් කියබගන්නේ මේ හතගැන්මත් දක්වන්නේ විස්සක්කම් ගත ඒ විස්සක්කම්වාදී කියනකත් පංච උපාදානස්කන්ධ දෙකේ ඒ පංච උපාදානස්කන්ධය ඇතිවීම දෙකේ විදිහයි පන්නේ මේකයි දක්වන්නේ. ඒ විපස්සක් වේද නෙවේ
එනිසා දර්ශනාවද ගන්නේ ලෞකික ධර්ම පමණයි. ලෞකික ධර්ම. අනේ වචනයයි දැනගන්න. ඒ ලෞකිකයේ කියන්නේ ලෝකීය පිළිබඳ වූ ධර්ම. ඒවා සිත් වශයෙන් තිරෙන්නේ අසුරයි. ලෞකික සිත් අසුරයි. ලෞකික සිත් අසුරයක ඒ සමගෙ එන්නේ සයික සිත් කියනවා 51. අත්‍යවශ්‍යයි. මෙන්න මේවායි ලෞකික ධර්ම. ඒවා පිළිබඳව තමයි මේ පිළිසිඳ දැකීම උපාම අවශ්‍ය. හොඳටම දැනගත යුතු ඒවා. ඒ මොකද ඒ වගේ අපට කරදරේ පිළිස පවස්නා වූ ධර්මයක්. අපිට මේ සාංකාරික දුකට දුකම වෙන්නේ ඒ වගේම ලබා ගැනීමට ඉවහල් කරන්නේ. ඔය දුකම වන්නේ කියලා ඒ දුක් ලබා ගැනීමට ඉවහල් කරන්නේ කොහොමයි අපිට සමහර. අපි ගන්නේ පටිච්ච සමුප්පාද දේශනා වලින් පැති අවිද්‍යා පත්‍ය සංඛාර අවිද්‍යා පත්‍ය සංඛාර අවිද්‍යාව හේතු කොටගෙන කර්ම කොටගෙන අවිද්‍යාව නිසා කුසලා කුසල සංස්කාරය කුසලා කුසල කර්ම නැති ඒ සංස්කාරය සම්භවන් කියන්නේ අවිද්‍යාව නිසා හට ගන්නවා එතකොට මේ අවිද්‍යාව කියන්නේ කවර ධර්මයක් ලෞකික ධර්ම එකම ලෝකයේ පිළිබඳ ධර්මයක් ලෞකික ධර්මයක් ලෝකෝත්තර ධර්මයක් නෙවේ අකුසල ධර්මයක් ඒ වගේම අනුසය ධර්මයක් ඒ අනුසය ධර්මයක් වූ අවිද්‍යාව නිසා කෙනෙක් කුසලද කරනවා අකුසලද කරනවා ඒක ඒකාන්ත අකුසලයක් අවිද්‍යාවෙන් කියන කොට මොහය ඒකාන්ත අකුසල ධර්මයක් නමුත් ඒකාන්ත අකුසල ධර්මයක් වූ අවිද්‍යාව නිසා අකුසල රැකීම අරුණයක් නෙවෙයි ඒක සිදුවියක් නෙවෙයි එමේද අවිද්‍යාවද අකුසල ධර්මයක් නිසා ඒ අවිද්‍යාව නිසා අකුසල ඇති වෙනවා කියන එක ඒ බුදුමයට කාරණයක් නෙවෙයි ඒ අකුසල ඒ අකුසලයට උදව් වී ස්වභාවය නමුත් ඒ අකුසල ධර්මයක් වූ අවිද්‍යාව නිසා කුසල සුත් වෙනවා නැත්නම් පුණ්‍යාව සංස්කාරයේ කියන ඒවත් ආනිජාව සංස්කාර කියන ඒ සෞඛ්‍යික පහළ වෙනවා කර්මද පහළ වෙනවා කියන එක ටිකක් තේරු ගැනීම කියන සුත්‍රාම ආරම්භයේ අවිද්‍යාවෝද එලෙස උදව් වන උපකාර වන්නේ නැත්නම් ඒ විපාක කොහොමද අකුසල ඇතිවා කුසල ඇතිවා අකුසල ධර්මයක් අවිද්‍යාව නිසා කුසල ඇතිවන්නේ කෙසේද මොකද හේතුව වශයෙන් සමතොත් හේතුව අකුසලයක් ඒ නිසා ඇතිවෙච්චු ඵලයේ හැටියට ඒ ඒ ස්වභාවයෙන්ම ගත්ත ධර්මයක් ගන්නට ඕන නම් කීත එහෙම කිසිම තාත්පතින් වෙන ස්වභාවයක් වෙන ඒ අකුසලයන්ට විරුද්ධ ස්වභාවයක් වෙන කුසලයක් තමයි විනාක් ඇතිවන්නේ කෙසේද කියන එක ප්‍රශ්නයක් ඒ එතකොටයි තේරුම් ගන්න යුතුනේ මේ ධර්මයේ වඩා දැනගත යුතු ඒ අකුසල ධර්මයන්ගේ කුසලයට ඇති උපකාරක එහෙම ඒකයි කියන්නේ දැන් අකුසල ධර්මයන් කුසල ධර්මයන්ට උපකාර කරන අවස්ථාව ස්වභාව වශයෙන් නම් අකුසලයේ අකුසලයටයි උපකාර කරන්නේ ඇතම් අවස්ථාවලදී අකුසලයේ කුසලයට උපකාර කරනවා අන්න ඒබඳු අවස්ථා කෙනෙකුට බොහොම අමාරුයි තේරුම් ගන්නට ඒක ධර්මයෙන්ම ඉගෙනගත යුතු කාරණා. ඒ අවස්ථාවලදී තමයි අපේ ධර්මයේ ඒ ප්‍රේලේ තුප්පත්යන් පිළිබඳව උගන්වන දේශනාවක් වෙනවා. ප්‍රත්‍ය සූමි තුප්පත්ය. එහෙම තැන්වල කියකට කරනවා. උපනිශ්‍රය ප්‍රත්‍ය කියලා බලවත් හේතු භාවයෙන් උපකාර කරන ධර්ම සමූහයක් ගැන කතා කරනවා. උපනිශ්‍රය අන්නේ අවිද්‍යාවගේ උපනිශ්‍රය බලවත් හේතු භාවයේ කියන උපකාරය කුසලයන්ට ඇතැම් විදක ලැබෙන ඒ නිසා තමයි මේ ප්‍රත්‍යඥ සම්පාන පවණක් නොව සෛක්ෂ සම්පාන වූවා සෛක්ෂේ විඥාන සෝවාන අභිමාත ඵලයන්ට පරිදි ඒ තවම අර ඵලයට පරිදි අය
සෛක්ෂ්‍ය සන්තාන වෙලා ඇතැම් අකුසලෙත් උපදිනවා සෛක්ෂ්‍ය ඒවටම මොකද කුසල ප්‍රත්‍යඥයන් සදාන ඕනෑ තරම් අකුසල උපදිනවා ඒ වගේම කුසල උපදිනවා මෙතන කියවා ඇතිනේ යථාපි නාම චක්ඛන්තෝ නරුව පරිනායකෝ ඒකතාවාපි මග්ගේ නැති මග්ගේ නාප්පේකතා සංසාරේ සංතරං බාල සතා අපරිනායකෝ පරෝති ඒකදා ඥාන් අපුඥාන් ච ඒකදා එමේ යථාපිනාම චක්ඛන්තෝ නරුව පරිනායකෝ යම්සේ වනාහි ජාති අන්ධයා ඉතින්ම අන්ධ උත්කනස්සා තමන්ට තාරස්වා දෙන්නට තමගල අල්ලන්නට කෙලෙසින්ද නැති කල්හි නරුව අපරිනායකෝ ඒකදායාපින කියන ඇතැම් වෙලාවට දීතනස්සා හරි මාර්ගී ජනවා උමගේ නාසියේ කියලා ඇතැම් වෙලාවට දීතනස්සා වැරදි මාර්ගයේ යනවා එදෙන යාවිතු පත්‍යඥාන මොලාරිකත්‍යඥාන ඒ අන්ත බව තමන්ට පාරත්‍යාගෙන තමන්ව අල්ලාගෙන නියමකාරී ක්‍රියාවන්ට කෙලෙසු නැති වූ අන්ධයා පිළිබඳවයි ඒක උපමාව ඒ උපමාවෙන් දැක්වෙන පොණීය තමයි මේ සංසාරයේ ඉඳි සතන අවිද්‍යාවින් නැතුණු මුත්තක් ජනසක්්‍යාගේ සත්‍යය පඥා ප්‍රමණක් නෙවෙයි අවිද්‍යාවෙන් යුක්ත වූ තැනත්තා නම දනාම ගත යුතුයි ඒ නිසා කියනවා ඒ වගේම ඒ සංසාරේ සංතරම් බාල මේ සංසාරේ ඉතරි කරන්නා සංසාරේ කියනවාද සංසාරේ කියන්නේ මේ මම අපි මමය අපිය යා සම්බවන් මේ පංචස්කන්ධයේ නොසිඳ කරගෙන යාම තමයි සංසාරයේ කියන්නේ සංඝානන්ද පටිසාති ධාතු ආයතනන්ට අපුච්චින්නම් වර්තමාන සංසාරෝ පිපෞච්චති ස්කන්ධ ආයතන ධාතු වශයෙන් සම්බඳු ලබන මේ රූපාදී සංඝයන්ගේ ආයතනයන්ගේ ධාතුන්ගේ පරම්පරාව වශයෙන් නොසිඳ කරගෙන යාම ඒක තමයි අපි කියන්නේ තවත් විදිහකින් එතනින් මැරෙනවා තව දැනක උපදිනවා එතන එතනින් මැරෙනවා තව දැනක උපදිනවා ඔවුන් විදිහට යනවා කියන්නේ ඒ තමයි සංසාරය මෙන්න මේ සංසාරී පරිතරන්නා වූ බාලු එතන මේ ආර්ය මාර්ග ප්‍රඥා නැත්නම් ලෝකෝත්තර ප්‍රඥාව උපදවා නුගත් ආය පිටිබඳවයි ඒ කියන්නේ බාල ලෝකෝත්තර ප්‍රඥාව සිදුවලා ගත්තේ නැති ඒ ප්‍රත්‍යයයි සංසාරික සංකරම් බාල තථා අතරිනාය උටත් මඟට යන්නද කවුවත් නැහැ ඒ නිසා උතුමකට කියන්නේ තරෝටි ඒකදා පුඤ්ඤං අදම්ම අවස්ථාව වෙලදී ඉන්න කරයි අපුඤ්ඤං පිට ඒකදා එතන අවස්ථාවේදී බෞද්ධ ජන දැන් ඒක කොයි තරම් සත්‍ය ප්‍රකාශයක් ඇත්ත කියලා අපිට බලන්න මේ අවිද්‍යාව කියන්නේ අපිට හරියට මේ පෙනෙන ඇස නොපෙනෙන පරිදි වකා භවන මේ ඇහැ නොපෙනෙන විදිහට ඇහැ වහල බඳ තිබෙන යම් බන්ධනයක් වගේ හරියට කඩ පුරාවක් වගේ තමයි අවිද්‍යාවත් මේ නුවණ නැති ඇස වසාවන කඩ පුරාවක් ඒ නුවණ නැති ඇස වහන කඩ පුරාව නිසා ඇත්ත ඇත්තියේ දැකීමේ ශක්තිය ඒ කඩ පුරාවෙන් වැසුණු බාල නාමයෙන් දක්වන ඒ ප්‍රත්‍යඥයාට නැහැ. ඒ නිසා ඔහුට ඇත්ත ඇති සතියේ පෙනෙන්නේ ඇති දේ නැති සතියට නැති දේ ඇති සතියට පෙන්වීම තමයි මේ අවිද්‍යාවෙන් කරන්නේ. අවිද්‍යාව උපන්නේ. ඒ නිසා අවිද්‍යං නිර්වින්දති අවිද්‍යා විද්‍යං
එතකොට ඒ කෘතඥ ජනිනු කුල පහලවක් ආවෝ ඉන්නේ කියන කොටසක්.
මරණසන්න අවස්ථාවේදී අරෝ අපට පුළුවන්කම තිබුණා නම් මේ අවිද්‍යාවගේ එහෙම සිටින්නේ නැති කර ගැනීම කළ හැකි වුණා නම් ඒ අවස්ථාවේදී මේ සුපස් කර්මය අපට ලැබෙනවා. නමුත් ඒ අවස්ථාවේදී අපි අවිද්‍යාවෙන් රට වෙලා සිටියේ අවිද්‍යාවය පරික්ෂිතේ කියලා දක්වා. අවිද්‍යාවය පරික්ෂිතේ කියන්නේ අවිද්‍යාවෙන් වට කර ගන්නා ලද්දා වූ හරියට තාප්පයකින් වට කළා වගේ අවිද්‍යාවෙන් වට වුණා. ඒක අපට ඒ විගත්තර කිසිවක් දෙන්නේ නැහැ. අවිද්‍යාවේ පරික්ෂිතේ මොකක්ද මේ වට කිරීමේ අදහස් කරන්නේ? අප මැරිලා උපදින්නේ මේ මනුෂ්‍යාත්ම භාවයේ. හොඳයි මේ උපදන තැන පිළිබඳවම අපට දකින්නට ලැබුණා නම් ගති නිමිත්ත වශයෙන් ඒ අවස්ථාවේදී ඒ ගති නිමිත්ත මෞඛිකයි අපට කියන්නේ ඒ අවස්ථාවේදී ගති නිමිත්ත පරිුණා නම් මෞඛිකව අපට කියනවා හරියට කපුලක් යාදු වශයෙන් දක්වා දෙන්න පරි. නමුත් එහි තියෙන ආදීනව පැත්ත නරක පැත්ත සුදුසු පැත්ත ඒ මොනවත් අපට ඒ අවස්ථාවේදී දෙන්නේ නැහැ. ඒක කලකන්න දෙයක් නැහැ. ඒක වෙන්න. ප්‍රතිපාද වෙන්නේ අවිද්‍යාවෙන් කියලා. අවිද්‍යාවෙන් අපට ඒක දකින්නට බැහැ. ඒකම නැත්නම් අපට දකින්නට ලැබුණේ අවස්ථාවේදී විස්තරෝලේ ඉන්න නෙවේ. විවේචනයෙන් කිසිවක් නම් දැක්කේ විනිබාලාවක් දකින්නට ලැබුණා මේ අවස්ථාවේදී. ඒ විනිබාලාවේ ඉවද අපේ සිත ඇලෙන්නේ අවිද්‍යාවෙන් මේකේ තිබෙන ආදීනව දැක්ක පහළ ඒකයි මේ අවිද්‍යාව එක කාරණයක්. එකක් මේ කුසලාකුසල කර්ම රැස්වීමට ඒක හේතුවක්. ඒකයි දැන් උපදීමට ඒක හේතුවක් තමයි නැවත උත්පත්තියක් ලබා ගැනීමට විභාගන කර්ම. නැවත උත්පත්තියක් ලබා ගැනීමට විභාගන කර්ම කොටික් තිබුණා. අවිද්‍යාව නැත්නම් ඒක නැත්ත උත්පින්නේ නැහැ නේද? ඒකට අවිද්‍යාව නැතුවම බැරි කාරණයක්. නැවත උත්පත්තියට අවිද්‍යාව නැතුවම බැරි කාරණයක්. ඒ නිසා තමයි අවිද්‍යා සම්පදය මේකේ පූර්ව භවයේදී නැතිවතර දවසු මේ අවිද්‍යාව විස්තරගෙන මේ වර්තමාන භවයේ අපගේ මේ උපස් සම්පදය 15 අවිද්‍යා සම්පදය විස්තර. හොඳයි මේ උපස් සම්පදය පිළිබඳව නැවත නැවත හත ගැන්න ඊළඟ ජාතියේද හත ගැන්න දැන් මේ භවයේ ඉවර වෙන්නේ නැහැ. ඊළඟ භවයේදී නැවත උපස් සම්පද ලැබෙයි. එතන සංසාරයේ කියන්නේ මේ භාවයේ උත්පත්තිය නැවත රූපස්කන්ධ ලැබෙන. එතකොට මේ රූපස්කන්ධයන්ගේ නැවත නැවත ලැබීම නවත්වන්නට මොකද කරන්න තිබෙන්නේ? මේ රූපස්කන්ධයන් ලබා දෙන හේතුවක් වෙන කාරණයක් වෙන අවිද්‍යාව නැවත උපදන ආකාරයේ සිදුකලින්. ඒක කොහොමද කරන්නේ? ඒක කරන්නට නම් අවිද්‍යාව මොන හේතුවක් ඇතිවන්නේ? අවිද්‍යාවේ කියන්නේ යමක තිබෙන ඇත්ත වසා බැරිම හේතු කොටගෙන අපේ ඇතිවන්නා වූ සිතේ අනුබන්. සිතේ අනුබන්. ඒ සිතේ පවත්නාය අන්ධකාරය අවිද්‍යාන්ධකාරයෙන් දෙපාන් කියන්නේ ඒ අවිද්‍යාන්ධකාරය දුරු කරන්නට නම් කුමක්ද ඇති කරගත යුත්තේ? අන්ධකාරයට විමුක්ත වූ ආලෝකය. ඒක කොහොමද කරගන්නේ? අන්නේ ඒ උපදවා ගැනීමදී අර උපත්යෙන්ම ලබන ලද ඥානය බොහොම මේ උපකාරක. ඒක බොහොම උපකාරයි උපත්යෙන්ම ලබන ලද ඥානය. ඒ උපත්යෙන්ම ලබන ලද ඥානයක් නැති කෙනෙකුට වුණා වා ඒ ඥානය උපදවා ගැනීමට බැරි නෑ. හැබැයි ඒ ඥාතියේදී ඒ ඥානයෙන් ලබන උසස් ප්‍රතිඵලය ලබන්නට නම් දැනි ඥානය උපදවා ගන්නට උත්පත්තියෙන් ලබන ලද ඥානය නැති කෙනෙකුට අවදාවක් ප්‍රදර්ශනා කරන්නට බැහැ කියන එක නෙමෙයි. ඥානය කියන එක උපදවා ගන්නට පුළුවන් නොවන ප්‍රතිම නොවන ලැබු නැති කෙනෙකුට. ඒ මොකද උත්පත්තියෙන් ලබන ලද ඥානය එකක්. ඒක විපාක. නමුත් ඒ විපාක සිතන කීයේ යුතු නැහැ.
ඇතිවන්නා වූ ජවන් සිත්වල ඥානෙ උපදවා ගන්න. හැබැයි ඇතිවන්නා වූ ජවන් සිත්වල ඥානෙ උපදීමට උපතින්ම ලබන ලද ඥානෙ බොහොම උසව් වෙනවා. එහෙම නැත්නම් කෙනෙකුට අවදාවත් ඥාන සම්ප්‍රයුක්ත ප්‍රතිසම්පයක් ලබන්න දෙන්නේ. දැන් උපතින්ම ලබන ලද ඥානෙ නැති කෙනෙකුට අපේ ධර්මයේ සඳහන් වෙන පරිදි ඒතරත්ත කොයිතරම් උත්සාහ කළා මේ ධාර්මයේ මාර්ගඵලාදී ගමනක් කරන්න ධ්‍යාන උපදවා ගැනීම බැහැ. උපත්යෙන් ලබන ඥානෙ නැති. එයින් අදහස් කරන්නේ නැහැ දැනස්සාස. මේ ධාර්මයේදී තමන් පුරුදු කරන මේ බණ භාවනාදී කිරීමේ කොටගෙන උපදවාගන්න නිවන උපදවාගන්න බැදී. බැරිවන්නේ මාර්ගඵලාධිගමයක් ලබන්න නම් බැහැ. ඒක කරන්නේ. නමුත් අනාගත භවයකදී මේ මාර්ගඵලයන් ලැබීමට දීවහල් වෙන පරිදි විශේෂ ප්‍රතිසම්පියක් ලැබීමට කොමලා කරන දේවල් නිදි කරන්න පුළුවන්. ඒක නැත්තම් කොහොමද දැන් ජීවිතගත සතුටු? ඕම් නැරිලා සුගතිගාන වෙන අපරණක් නේද? සමහර විට විශේෂ ප්‍රතිසම්පියක් කියලා උපදිනවා. ප්‍රතිලා වුන් බහනලා අත්මු අවස්ථා නැත මාර්ගඵල ලැබුව අවස්ථා කියන්නේ. එහෙම දෙයක් තියෙනවා. නමුත් ලබන ඥානය කොහොම උසස් එකක්? ඒක මොනවා කරන්නේ? මෙලොවදී ඒ සත්‍ය ප්‍රතිඵල ලබා ගැනීමට. හැබැයි කොහොමාරි අර ආලෝකයේ ප්‍රඥා ලෝකයේ අත්ලබන්නේ නිවන නැති ආලෝකය. කොහොමද ඒක ලබන්නේ? ඒ ලබන්නට නම් දැන් අපි මුලා වී සිටින මේ සංග ප්‍රත්‍යේ පිළිබඳ හරියට දැනගන්න. ඒ දැන ගැනීමේ ක්‍රමයක් යන තමයි මම මුලින්ම කියපු ඒ සුත්ත විඥාන. ඒක පිටා විස්තර දැනගන්න. අපි ඉන්න සාමාන්‍ය තේමස් නැහැ මේ පතරිය ආපෝ තේජෝ වායු රමකබ්බ රතු මුජා සම්පු සෝත ගාමිනි විවාහ කායෝ යක්ති වශයෙන් විසිරෙන මේ රූප ධර්ම දෙන් කරේ ඉන්නේ කියන්නේ ඒක විශේෂයෙන් කරන ඥා එහෙම කොට දැන් තමයි කියන්නේ ඒවා පිළිබඳව නම් ඉගෙන ගත්තා ඒ කර්ම හරියට ඉගෙන ගන්නට බැරි නැත ඉගෙන ගන්නේ නැති අය ඒ නම් ටිකක් ඉගෙන ගත්තයි කියලා ධර්මය ඉගෙන ගත්තා වෙන්නේ නැහැ. නමුත් ඒ කරුණු පිළිබඳව සමස්ත පිළිගන්නේ පොරේ ඒ අර විවිධ දත්නා ස්වභාවය වෙන දර්ශනා නිවනම තමන්ට උපන්නා. ඊට කිච්චු වෙන තරමට ඒ සුපදී ඥානයේ ජීවත් කර ගන්නට ඕනේ ඒ ධර්මයන් පිළිගන්න. ඒකටයි මේ ආසන්න. අදීම උපරස්කාර වන්නේ එපමණක් නෙවෙයි. එතකොට මේ සංසද්ධියන් පිළිබඳව දතේ ඉඳලා ස්කන්ධයන් කියනවා සයිකොසිටි කියලා කොටස. වේදනා සංඥා සංකාර කියන කොටස් තුනකට බෙදෙනවා. දබරේ සංස්කාර සංවේදයට ඇතුළත් සයිකොසිටි. වල එක කොටසක් තමයි අකුසල සයිකොසිටි කියන්නේ. අකුසල සයිකොසිටි. මේ අකුසල සයිකොසිටියන් පිළිබඳව හෝ නිර්ණය ක්‍රියා පිළිබඳව වේගින් කොට දැන ගැනීම ඒ විදිහට කී දෙනෙකුට ලබලා තියෙනවා බොහොම අඩු එබැවින් නම් මේ තරම් වැරදි කෙරෙන්නේ නැහැ කිසිමත් තමන් ඒ හරියටම ඒ කාරණේ දන්නවා සමහර විටක තමයි ඒ කරන වැරද්දක් කරද්දක් කියලා තමන්ට දෙන්නේ නැති දකින්නට බැරි තත්වයක් ඇති වෙනවා මේ අකුසල ධර්මයන් වේ නැති වෙන. ඒ ආකාර නානත්වයේ තේරුම ගැනීම නැති. දෙහිවත් තේරුම් ගන්නවා. ඒ ධර්ම පිළිබඳ විශේෂ ඉගෙනීමක් ලබන්නට ඕන. විශේෂ ඉගෙනීම. ඒ වෙනත්නම් ලබන්නට බෑ. ඒ ගැටුම ඇතිවන්නේ නැහැ. සමහර විටක කෙනෙක් කියනවා මේක තමයි කොළියක් නෙවෙයි කියලා ධර්මානුකූලව නම් මොකද යුතුය. කළ යුතු දෙයක් කළ යුතු දෙයක් නැසේ කෙනෙකුට පිළිගන්න පුළුවන්. ඒ වගේම තමා තුළ තිබෙන නරක ධර්ම තිබෙනවා ඒ වාද කෙනෙකුට දෙන්නට පුළුවන්. ඒවා තමා තුළ තිබෙන හොඳ ගති. තමා තුළ තිබෙන හොඳ ගති. විදර්ශනයකට ගැටෙන්නේ කොහොම තරහ යන කෙනෙක්ද කියන්නේ ඒ දැනස්සාට. මම නිකන් තරහ යන කෙනෙක් නෙවෙයි මම තරහ ඇතිවන්නේ මේ හොඳට කරන වැරදි දෙයක් කරනවා දැක්කොත් තමයි. එතකොට සාමාන්‍යයෙන් නම් තරහ යන්නේ නෙවෙයි.
ඔය පිරිස ඔබට මෙහෙලා පුළුවන් දෙවිවෝ යන්න
තවදුරටත් ජීවත් වුණත් එහෙම මේ හිතම නේද කියති කියලා මේ ඉක්මනට මැරෙනවා නම් හොඳයි කියලා. මම ඒ මනුෂ්‍යයා ඒ කීම අසා අනගුණේ වන්නවත් කළා විදෙහෙදකම් නවත් කළා මැරෙන්නට ලැස්ති වුණොත් ඒ නිසාම නරුණ ආමුදුවන්ට උසලම් කරාවෙන් ඉන්නේ නැහැ. ඒ වගේ තත්ත්වයක්. අන්න එහෙම කරුණ. ඒකයි දැනගන්න ඒක දැනගන්නට. දැන් බෞද්ධයන් වුණා අපිට සිවෙන්නට ඕනේ ධර්මයේ පිළිබඳ. හොඳේ විනිශ්චය කරගන්නට පුළුවන් බව. ඒක වෙන කාටවත් කියන්න දෙන්න තමන් මොකද තමා යන ගමන වෙන කවුරුවත් තමන් දෙන්නේ කියන්නේ නැහැ. තමනුයි මේ පොඩි අරගෙන යන්නේ. උසල් පොඩි අකුසල් පොඩි අයිම කියන්නේ කියන්නේ. තරයි යන්නේ තමන්. ඒ යනකොට තමන් බොහෝ විට රැවටිලා. මේ නරක දෙයක් හොඳ දෙයක් හැටියට කරගහගෙන යන්නට පුළුවන්. එහෙම සිතිවිලි අපිට පහළ වුණොත් ඒ අපි යනවනේ සමහර විට ඔය මේ සිලිකාරෝ කියන්නේ සිලිකාරෝ කියලා ඔයගේ දැඟුර යනවා. එහෙම ගියා සමහර විශ්වාසින් දක්න්නට ලැබෙනවානේ. එයාගේ කට නැහැ. කට බැහැලා. ඔවුන් ගොන්නේ නැහැ. නැහැ බොදු. කන්නේ ඒ ජී කරලා දෙනවා නැහැ අදින්නේ. එහෙම කෙනෙක්ව දැකලා කෙනෙකුට ඒකම තමයි මේ මිනිස්සු මොකද කියන්නේ බැරිවම හුඹේ කියලා. කොයිතරම් තරහක් තමයි. ඒක තමයි. ඉතින් එහෙමම ගන්නේ නැති අය කොච්චර ඉන්නවා. කොච්චර අපි ගන්න වෙන අනිත්‍යයන් පැත්තට කිවිද? බෞද්ධයන් අතර කොයි තරම් දෙනා ඕ අදහස ඇති කර ගන්නට ඇද්ද ඕ දැනුම්? කොයි තරම්ද? දැන් සමහර විට අපි කියන්නේ මෙහෙම කෙනෙක් කියනවා සමාජයේ ශරීරයේ ඇති බලවත් වූ වේදනා ඉස්සා ගන්නට දුවි නැති. අපි මට මොනවද කියන්නේ? මුලින්ම නේද? අවුවත් සිද්ධුත් කියන මේ දැනටම ඉල්ලනවා කලින් වැඩ ගන්න ඒ සුකේ සුදු විදාස් වෙනවා නේද කියලා මැරෙන්න ඕන කෙනෙක් දුන්නොත් එහෙම පහක් හරිනවා කියලා. ඉල්ලුවයි කියලා අරතරත්ත දෙරේනේ සාහගත අකුසලයට අදිනවා. සාහගත අකුසලයට අදිනවා. හොඳයි ඒ ප්‍රාණඝාතයේ කරන්නේ තමයි අව නැත්තම් කියා මේ අසුතු විනක දැරිව මොනවාරි ඊළඟ අම්මාගේ තාත්තා මේ ප්‍රාණඝාතයේ අනන්තයේ ප්‍රාණඝාතයේ අනන්තයේ කර්මයේ මෙන්න මේ වගේ සියුම් කරුණු බොහෝ දෙනෙක් හිතන්නේ ඉතින් ඒ බාද සමාධිය ඇතිගෙන කොට තමන් දකින්නට ඕනේ කියන දැරැස්ත ඒකෙම ජීවිතමා මේ මාතකත් එහෙම ඒවා අපිට පහළ වෙන කීප දෙයක්. ඔතක් යන සංකාරයේ ඔය එකේ තියෙන ඉස්සාලිස්ටි හැම එකක්ම කල්පනා කරන මේ අවස්ථාවලයි. සමහර විට මේක හරි උත්තර වරකන වගේ ඇති වෙන්න පුළුවන්. එහෙම නේද? දැන් මේ ධර්මයේ ගන්න පරිදි. කොයි තරම් තිබෙනවද අපි රැකෙන්නට ඕන කරුණ. දැන් අපි කියනවනේ මේ උලෙන් උලින්ම කියන්නේ සතුන් මැරීමෙන් බලනවා වරදම් කිරීමෙන් බලනවා අදවත් ඕවයි මේ තව කොයි තරම් ඉක්මනින් වරදට වුණත් පුළුවන් ද මේක මේ විදිහට කියන්නේ ඒකෝ වාස්තුවේ අවහාර දක්වන තැන වාස්තුවේ අවහාර දක්වන තැන මේ කවුරු හරි කාටවත් අයිති දෙයක් අරගෙන යන ගමන ඔහුට හිතුණා මේක මම දෙන්න ඕනේ නැහැ මම මේක ගන්න ඕනේ අච්චර ගන්න ඕනේ කියලා ඒ අදහස පහළ වෙලා ඔහු මේ පිටෙන් තැනි හිතේ තිබුණා නම් හිතෙන් කරට ගත්තා ඔහු අහුවෙන්නේ කියලා ඒ තව ආපහු ඉන්නත් කී අනේ මේක ඔන්න බාරගත්තේ කියලා ඒ හොරකමට අහුවලා ඉවරයි කියලා දෙන්නා ඔහු එදෙනම හොරකමට අහුවලා ඉවරයි අර ඉතින් බලන්න ඒ තරම් සිවුම්ව දක්වන විචිතේ තත්ත්වයේ ඉබන් සිතක් අපට තිබෙනවා. අන්න ඒ සිත එබැවින් වී බුදුරජාණන් වහන්සේ වදාරා තිබෙන්නේ මේ තුනකින් අතායි අපි කොටට කියලා තියෙනවා. ඒක අපේ තේමන කියන බුදුරජාණන් වහන්සේගේ ප්‍රකාශයක් අනුත්තරනිකායේ මහත් වදාරා කියන මිනිසුන් අතර මිනිසුන් වශයෙන් ජීවත් වන්නකින්
වැඩිදනා නැරී ගොස් උපදින්නේ දිවයාදී අපායන්ය. දිවය පිළියක් පේත. ස්වල්ප දෙනෙකුයි මිනිසුන් අතර දෙන්නේ ස්වල්ප දෙනෙකුයි දෙවියන් අතර යන්නේ. එහෙමවත්. ඉතින් මේකට කාරණයක් කියන්නට තියෙන. මොකද හේතුවක් නේ? මිනිස් වීමට හේතුව නම් කුසල අදුනා. ඒ වගේම අවසාන මොහොතේදී වුණ සමන් කර තිබුණු කුසල රසකටලා අකුසල ධර්ම නම් විරිපා. ඒ හේතුවට විදියට විරය අපි දැනගන්න යන්නේ. ඒ තත්ත්වයේ මගහර වන්නට පුළුවන්කම ලැබෙන එක මඟක් තමයි භාවනා. භාවනාවෙන් සිත පිහිටුවන භාවනාවේදී උදව් වෙන ධර්මයේ දක්වා දෙන්නේ යෝනිසෝ මනස්කාරයේ කිනු යම් ආකාරයකට සිටීම නිසා තමන් තුළ අකුසල ධර්ම උපදීද ඒත් කියන්නේ අයෝනිසෝ මනස්කාරය යම් ආකාරයකට සිටීම හේතු කොටගෙන තමා තුළ කුසල ධර්මයේ උපදීද ඒත් කියන්නේ යෝනිසෝ මනස්කාරය මෙන්න මේකව දැනගෙන එනේ විද්‍යාඥයට ඕන ආකාරයෙන් සිතනවා නම් නොසිතීතු ආකාරය අත්හැරලා ඒකද තමන් තමන්ට කරගන්න මහත් යහපතක්සේ සැලසෙන්නේ ඒකද තමයි මේ ධර්මය අසන්නේ ඉගෙන ගන්න වෙන හේකට නෙවේ එහෙම නැත්නම් ධර්මයේ දැනීම නිසාම ඔක්කොම කටයුතු සම්පූර්ණ කරනවා නේද නමුත් දැනගත්තම තමන්ට පුළුවන් තමන්ගේ සිත මනසේ හසුරුවා ගන්න වරදට වැටෙනකොටම තේරුම් ගන්න පුළුවන්. ඒක වරදට වැටෙන්නේ නැති කියන්නේ නේද දැනගත්ත පමණින්. නමුත් ඒ වරදට වැටෙනකොටම තේරුම් ගන්නට පුළුවන්කම ලැබෙනවා මෙන්න මේ යන්නේ වැරදි පැත්ත. ඒක තේරුම්ගෙන බලස්වාගෙන යහපත හරවා ගන්න. ඉතින් මේ කොයි එකද? මේ ධර්මයේ විකක් ඉදී ඇතිවන ධර්ම නෙවෙයි ඒවා ඇතිවන්නේ හේතු ප්‍රත්‍යයන් නිසායි කියන බව තේරුම් ගන්නට ඕනේ. එහෙම සලකන විට අපතුල අකුසල ධර්ම උපදීද ඒ උපදන තා අකුසල ධර්ම යම් හේතු නිසායි හටගන්නේ. මොනවද ඒ? අවිද්‍යාවෙන් හේතුවක් සංහාවේ හේතුවක් සංහාව උපරිස්ත්‍රය වෙනව පමණක් නෙවෙයි සම්ප්‍රයුක්තත් වෙන අකුසල ධර්මයන්ට ඒ ලෝභ මූල අකුසල ධර්මයන්ට ඒ වගේම ද්වේෂ මූල අකුසල ධර්මයන්ට ද්වේෂය සම්ප්‍රයුක්ත වෙන අවිද්‍යාවේ සියල්ලටම සම්ප්‍රයුක්තත් වන අතර ඒ වගේම උපරිස්ත්‍රයක් කුසල ධර්මයන්ට දැන් මේ කාමාවචර, රූපාවචර, අරූපාවචර කියන මේ කුසල ධර්ම නැත්නම් භවගාමි කර්ම ඒවා කියන්නේ. ඒ භවගාමි කර්මයන්ටද කුසල කර්මයන්ට කුසල. ඒ නිසා තමයි අවිද්‍යාව යම් කෙනෙකු නැති කළොත් අවිද්‍යා යත්තේව අශේෂ විරාග නිරෝධ සංඛාර. අවිද්‍යාව යම් අවස්ථාවකදී එහෙම කිසිම දුරු කරන්නේ නම් එදා සිට නැත්නම් මේ අවස්ථාවේ සිට එතන සංඛාරයේ කියන කුසල කුසල කර්ම රැස්වීමෙන්ද නිදහස ඒවාද කරන්නේ ඒ නිසා සංඛාරයෙන් නිදහස් වන්නද කැමති කෙනෙක් කල යුතුව තිබෙන්නේ මොකද අවිද්‍යාව සහගුණින් නැති කිරීම ඒ අවිද්‍යාව සහගුණින් නැති කිරීම එකවර කර හැකියක් නොවන බැරි අපේ ආගමේ ඉගම්වන්නේ අනුකුප්ප ප්‍රතිපදාවක් බැරි. පිළිවෙත් යන ප්‍රතිපදාවක් බැරි. ඒ අවිද්‍යාව දුර්වල කරන ක්‍රමය දැනගන්නට. අවිද්‍යාව දුර්වල කරන ඉන්නේ ප්‍රඥාවේ බලයෙන්මයි. නුවණේ බලයෙන්මයි. නුවණින් ඇතිපත්ු දැනගන්නා විට අවිද්‍යාව ක්‍රමයෙන් නුවණට ඉඩහැර පලා යන අවස්ථාවේ පසු ඒකයි ඔය මාර්ගඵල සිද්ධින්ද කරන්නේ ඊට පෙර ලැබෙන ඥාන වලින් කරන්නේ අවිද්‍යාව අවිද්‍යාව ඒ නිසා තමයි විදර්ශනාව ගැන කියන්නේ
තමස විපස්සනා කියලා දෙකක් තියෙනවා. සමතේ කියන්නේ සමතේ කෙලින්ම විරුද්ධ වන්නේ සංභාවක කියලා දක්වනවා. සමතේ සංභාවක විරුද්ධ කරනවා. විසල පක්ෂය. අවිද්‍යාව මේ විපස්සනාව අවිද්‍යාවට විරුද්ධ ස්වභාවය. සමතේ සංභාවක කියලා දක්වනවා. සමතේ සංභාවක විපස්සනා ප්‍රඥාව අවිද්‍යාව. එනිසා සමත විපස්සනා කියන මේ දෙක නිගණබ්දව පහළගෙනවා කියන්නේ. දැන් ආරාධ ලැබුණා මාර්ගඵල ලැබෙන අවස්ථාවේදී ඒක නැත්තාට සමතයක් තිබෙනවා. සමතේ සමතයක් තිබෙනවා විදර්ශනාවක්. ඒ එනිසා කියනවා චේතෝ විමුක්ති ප්‍රඥා විමුක්ති කියලා දෙකක් තියෙනවා.